හරි අදනේ දුවේ පුතේ අද අපි මේ වීඩියෝදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Tkinter වීඩියෝ සීරීස් එකේ ෆයිල් ඩයලොග් කියන වීඩියෝ එක සම්බන්ධව. ඒතර අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා ෆයිල් හැන්ඩලින් ටාස්ක් එකක් Tkinter භාවිතා කරලා කොහොමද අපි සිදු කරන්නේ කියන එක. එතකොට සාමාන්‍යයෙන් අපි ෆයිල් හැන්ඩලින් ටාස්ක් එකේදී අපිට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ ටාස්ක් කිහිපයක් තියෙනවා. එතකොට අපිට සාමාන්‍යයෙන් කියන්න පුළුවන් අපිට අවශ්‍ය වෙනවා රීඩ් කරන්න, ඊට පස්සේ රයිට් ටාස්ක් එක, ඕපන් ටාස්ක් එක, ඔය වගේ ටාස්ක් කිහිපයක් අපිට අනිවාර්යෙන් කරන්න සිදු වෙනවා. ඒතකොට සාමාන්‍යයෙන් අපිට ෆයිල් හැන්ඩලින් ටාස්ක් එකේදී අපි රීඩ් රයිට් ටාස්ක් එක කරන්න අපි කොහොමද දන්නවා Python භාවිතා කරලා සාමාන්‍යයෙන් අපි ෆයිල් එකක් රීඩ් කරගන්න අවශ්‍යයි. ඊට අමතරව අපි file.read, file.write වගේ ෆන්ක්ෂන්ස් පාවිච්චි කරලා අපිට පුළුවන් ෆයිල් එකක් රීඩ් කරන්න සහ රයිට් කරන්න. හැබැයි අපි මෙතනදී ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන්නේ සිදු කරන්න අපි කොහොමද ෆයිල් ඩයලොග් එකක් භාවිතා කරලා අපි මෙතනදී භාවිතා කරනවා ෆයිල් ඩයලොග් කියලා ඩයලොග් එකක්. ෆයිල් ඩයලොග් එක පාවිච්චි කරලා අපි කොහොමද ෆයිල් එකක් සිලෙක්ට් කරන්නේ. එතකොට අපි බලනවා සිලෙක්ටිං ෆයිල්. ඊට පස්සේ ඒ සිලෙක්ට් කරපු ෆයිල් එකේ පාත් එක අනුව පාත් එක යූස් කරලා අපි කොහොමද ෆයිල් එක ඕපන් කරගන්නේ, ෆයිල් එක රීඩ් කරලා ඒක යම් කිසි ක්‍රියාදාමයක් නැත්නම් ටාස්ක් එකක් කරන්න කොහොමද, ඔය වගේ දේවල් තමයි බලන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා අපි සාමාන්‍යයෙන් කතා කරන ආකාරයේ බටන් එකක් අවශ්‍ය වෙනවා. මොකද මේ බටන් එක භාවිතා කරලා තමයි අපි අපේ ෆයිල් ඩයලොග් එක ඕපන් කරගන්නේ. ඊට අමතරව අපි ෆයිල් එකේ කොහොමද ටාස්ක් එකක් කරන්නේ, ඒ ටාස්ක් එකට අදාළව ෆයිල් එකේ තියෙන ෆැක්ටර්ස් රීඩ් කරලා ඒක ලේබල් එකට කොහොමද අප්ඩේට් කරන්න වගේ ටාස්ක් එකක් තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම බලාපොරොත්තු වෙනවා ඔයාලා දැනටමත් මගේ Tkinter කලින් වීඩියෝස් ටික බලලා ඇති කියලා. ඔයා මුලින්ම මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් අපි සීරීස් එකක Tkinter widgets සම්බන්ධව කතා කරලා තියෙනවා. මේ ඇවිල්ලා අපේ අවසාන හරියේ තියෙන widgets ටික තමයි අපි මේ කතා කරගෙන යන්නේ. එහෙනම් අපි කලින් කතා කරා වගේම අපේ පළවෙනි ටාස්ක් එක තමයි අපි import කරගන්න ඕන Tkinter as tk. ඊට පස්සේ අපිට මේ පාර මේ වීඩියෝ එකට අවශ්‍ය වෙන අමතර import එකක් file dialog කියන import එක අපි from Tkinter අපි import කරනවා file dialog. අපි මෙන්න මේ file dialog කියන window එකත් ඕපන් කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන අපේ අර ප්‍රධාන ටාස්ක් ටික අපි මුලින්ම වින්ඩෝ එකක් අසයින් කරගන්නවා tk. එතකොට අපි මේකෙන් තමයි අපේ වින්ඩෝ ඔබ්ජෙක්ට් එක මුලින්ම අපි ක්‍රියේට් කරගන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් වින්ඩෝ ඔබ්ජෙක්ට් එකට ජියෝමැට්‍රි ටික අසයින් කරන්න, ටයිටල් එකක් දෙන්න, ඔය ටික අපිට කරන්න පුළුවන්. අපි මේක කියමු file handling task. ඊට පස්සේ මම මේ වින්ඩෝ එකට ජියෝමැට්‍රි එකකුත් අසයින් කරගන්නම්. ජියෝමැට්‍රි එක මම දෙන්නම් 500 into 500. ඔන්න අපි අසයින් කරගත්ත ජියෝමැට්‍රි එකත්. ඊට පස්සේ දැන් අපිට සාමාන්‍ය මේක හරහා කරන්න ඕන බටන් එකක් through මේ බටන් එකක් තමයි අපි අතට මෙතනදී භාවිතා කරන්නේ. අපිට අර HTML වලදී වගේ ෆයිල් එකක් රීඩ් කරන්න කෙලින්ම අපිට ඩිරෙක්ට් අපිට වෙනම විජට් එකක් නැහැ මෙතනදී. ඒත් අපි බටන් එකක් පාවිච්චි කරලා බටන් එක හරහා ෆන්ක්ෂන් එකක් කෝල් කරලා තමයි අතරම අපි ෆයිල් ඩයලොග් එක ඕපන් කර ගැනීම සිදු කරන්නේ. එහෙනම් අපි ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා මුලින්ම බටන් එකක්. එහෙනම් මම බටන් එකක් ක්‍රියේට් කරගන්නවා. බටන් සමානයි tk.button. ඒතර මම මේක ඇඩ් කරගන්නවා අපේ මේන් වින්ඩෝ එකට. ඊට පස්සේ මම මෙයාට දෙන්නම් ටෙක්ස්ට් එක. අපි හිතමු browse for a file වගේ. browse නැත්නම් අපි කියමු select a file. එතකොට මෙයාගේ through අපි කරන්න ඕනේ command එකක් call කරගන්න එක. command එකක් call කරගන්න වෙනවා. අපි කියනවා command සමානයි අපි හිතමු browse file කියලා අපි හිතමු browse file. එතකොට මේක තමයි අපේ ෆන්ක්ෂන් එක. වෙන මේ ෆන්ක්ෂන් එක අපිට ලියන්න ඕන. ඊට අමතරව මම මේ බටන් එක පැක් කරගන්න ඕන අපේ මේන් වින්ඩෝ එකට. ඊට අමතරව මම ඇඩ් කරගන්නවා තවත් ලේබල් එකක්. මේ බටන් එක අපි අසයින් කරේ බටන් එක අපි යූස් කරන්නේ ෆයිල් ඩයලොග් එක ඕපන් කරගන්න. අපි කියමු button is used to open
the file dialog. ඊට පස්සේ අපි label එකක් පාවිච්චි කරමු. label is used to display the content. අපිට content එක display කරගන්න තමයි අපි මේ label එක පාවිච්චි කරන්නේ. මම එහෙනම් පාවිච්චි කරනවා label tk.label. අපි මේක window එකට add කරගන්න ඕන. ඊට අමතරව මම මෙයාගේ text එක දෙනවා empty text එකක් විතර. දැනට අපි empty තියෙන්නේ. නැත්නම් අපිට කියන්න පුළුවන් no file selected කියලා අපි දැනට කියමු. no file selected. අපිට දැනට file එකක් අපි select කරලා නැහැ. අපි select කරාට පස්සේ අපිට පුළුවන් මේක update කරගන්න. දැන් මම මෙයාවත් add කරගන්නවා label එක pack කරගන්නවා label.pack. හරි. අපේ මුල් ටාස්ක් එක හරි. අපි දැන් මේක run කරොත් ඔයාට මෙතන ෆන්ක්ෂන් එකකින් error එකක් එනවා. අපි ඒකත් ලියමු def browse file කියලා අපි මේක ලියලා අපි දැනට කියමු print file found වගේ. අපි නිකන් දැනට මෙහෙම එක message එකක් දාලා තියාගමු. එතකොට අපි අර initial window එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි අපේ command එක හදාගත්තා. දැන් අපිට තියෙන්නේ අපේ main loop එක run කරගන්න. එහෙනම් අපි call කරගන්නවා window.main loop. මොකද අපිට මේ window එක main loop එකේ run කරගන්න අවශ්‍යයි. එතකොට තමයි අපිට අපේ screen එකේ අපේ window එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ. එතකොට මෙන්න මේ ආකාරයෙන් තමයි අපි නිරූපණය කරන්නේ no file selected කියලා පෙන්නන. ඊට අමතරව select file කියලා අපිට බටන් එකක් දැනට අපි assign කරලා තියෙනවා. මේ බටන් එක through තමයි අපි අපේ file window එක open කරගන්න හදන්නේ. එතකොට දැන් අපි ඊළඟ task එක තමයි අපිට ඕන file window එකක් open කරගන්න. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මෙහෙම අපි ලියනවා file name. අපි මේ file name කියලා ගන්න variable එකක්. අපි මේ variable එකට තමයි open කරගන්න හදන්නේ. අපිට open කරන්න ඕන file එකේ location එක. එහෙනම් මම මේක open කරනවා FILEDialog dot අපි කියනවා ask open file name. ඔන්න ඕක තමයි අපේ function එක. ask open file name. ඔන්න ඔය function එක පාවිච්චි කරලා අපිට පුළුවන් file එකක් open කරගන්න. මේකේ අපි කියනවා this will open the file dialog and read the location of the file. අතර මෙතනදී වෙන්නේ file එකේ location එක read කර ගැනීමක්. මම මෙතනදී ඔයාලට පෙන්නන්නම්. අපි හිතමු මෙන්න මේ file name එක assign වෙලා නම් මම කියන්නම් if file name කියන්නේ file name එක open වෙලා නම් අපිට කියන්න පුළුවන් file name එක open වෙලා නම් අපි මේක print කරන්න කියලා. ඒතර ඔයාලට අදහසක් ගන්න පුළුවන් මේ file name එක මොකද්ද මේ variable එකට එන්නේ කියන එක. හරි. අපි මේක save කරලා run කරගමු. පොඩ්ඩක් උඩට ගන්නම්. එතකොට අපි මේක run කරොත් ඔයාලට මෙන්න මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. අපි මෙන්න මේ select file ලැබුවා ගමන් අපිට එනවා මෙන්න මේ වගේ now file open window එකක්. අපිට මේක හරහා පුළුවන් file එකක් open කරගන්න. file එකක් open කරගන්න පුළුවන්. දැන් මම මෙතනදී මගේ ගාව දෙනවා data.txt කියලා file එකක්. ඒත් මම මේ file එක open කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ location එක තමයි අත්‍තරම මේක read වෙලා තියෙන්නේ. මේ file කියන file name කියන variable එකට මේ location එක තමයි ඇත්තටම read වෙලා තියෙන්නේ. එහෙනම් අපි මේ location එකත් එක්ක තමයි මේ ගනුදෙනුව කරන්න තියෙන්නේ. එහෙනම් දැන් අපිට location එකක් තියෙනවා නම් file එක open කරගන්න පුළුවන් අපි දන්න regular file operation functions ටික පාවිච්චි කරලා. එහෙනම් මම කරන්න හදන්නේ file name එක read කරා නම් මම දැන් පාවිච්චි කරන්න හදන්නේ අපි දන්න regular file open function එක තමයි මම මේ පාවිච්චි කරන්න හදන්නේ. එතකොට අපිට ගන්න පුළුවන් file කියලා variable එකක්. අපි ගන්නවා open. අපිට pass කරන්න ඕන file name එක. file name එක. එතකොට මම කියනවා මේක මම open කරන්න read කිරීම සඳහා. ඊට පස්සේ මම මෙතනදී encoding එකත් assign කරනවා UTF-8 කියන
එන්කෝඩින් එක මම මොකද මේ මගේ ෆයිල් එක තියෙන්නේ UTF-8 කියන එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කරලා එන්කෝඩ් කරපු ෆයිල් එකක් විදිහට. එහෙනම් ඔන්න දැන් මම ෆයිල් එක ඕපන් කරගත්තා. දැන් මට තියෙන ෆයිල් එක අදාළ ඇක්ෂන්ස් ටික කරන්න. දැන් මට ෆයිල් එකේ කන්ටෙන්ට් එක print කරගන්න ඕන නම් මම දන්නවා මට පුළුවන් පාවිච්චි කරන්න file.read ෆන්ක්ෂන් එක. file.read ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා මට data ටික print කරගන්න පුළුවන්. ඊට පස්සේ මම file.close ෆන්ක්ෂන් එක call කරන්න පුළුවන්. ඔය අපිට අවිල්ලා ෆයිල් එකක් තියෙනවා නම් else අපිට කියන්න පුළුවන් අපිට මොකක්ද කියන්න පුළුවන්? අපිට කියන්න පුළුවන් file not found වගේ print කරමු. print අපි කියමු file not found. file not found. අපි මේක console එකේ තාම කරන්නේ. හරිද? එතකොට අපිට තව කරන්න පුළුවන් දෙයක් තමයි මේ ෆයිල් එක. දැන් අතන ෆයිල් නේම් කියන එකේ තියෙන variable එකක් නේ අපි මේක රන් කරගමුකෝ. එතකොට ඔයාලට මෙන්න මේ වගේ window එකක් පෙන්නනවා. එතකොට අපි මේ select file call කරපු ගමන් මෙතන file dialog එක open කිරීමක් තමයි සිදු වෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් file එකක් select කරන්න. එතකොට මේ file එක select කරාට පස්සේ මෙන්න මේ file name කියන variable එකට තමයි අපේ file එකේ location එක assign වෙන්නේ. එතකොට අපි මේ file reading task එක පාවිච්චි කරලා file එක open කරලා read කර ගැනීමක් තමයි සිදු කරන්නේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ file එකේ තිබිච්ච content ටික සියල්ල print වෙලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම අපි file එක read කරගෙන තියෙනවා. ඒ කියන්නේ දැන් අපිට ඕනම task එකක් සිදු කර ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපිට දැන් මෙතන අපි select කරපු location එකත් update කරගන්න පුළුවන්. එතකොට file name එක හරියට select වෙලා නම් අපි කියමු අපේ label එක config කරන්න. label config අපි කියමු text එක දෙන්න කියලා file name එක. file name අපි අතර මේ කරන්න හදන්නේ අපි ෆයිල් එකක් සිලෙක්ට් කරාට පස්සේ අපේ සිලෙක්ට් කරපු ෆයිල් එකේ ලොකේෂන් එක මෙන්න මෙතන අප්ඩේට් කරන්න. දැන් මම මේක සිලෙක්ට් කරොත් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ අපේ ලොකේෂන් එක දැන් අප්ඩේට් වුණා. ඒ කියන්නේ දැන් අපි ෆයිල් එකක් සිලෙක්ට් කරලා තියෙන්නේ කියලා දැන් අපිට යූසර්ට පෙන්වන්න පුළුවන්. ඒ වගේම මේ අපි assign කරපු task එකට අනුව ෆයිල් එකේ තියෙන data ටික read කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාලට මේක ඇතුලේ ඕනම ෆන්ක්ෂන් එකක් build කර ගැනීමේ හැකියාව පවතිනවා. අතට අපි මේ කතා කරේ ෆයිල් එකක් කොහොමද ඕපන් කරගන්න සහ ඒ ෆයිල් එකේ තියෙන data read කරගන්නේ කොහොමද කියන එක. ඒතකොට සාමාන්‍යයෙන් අපිට මේ වගේ screens පාවිච්චි කරලා හෝ application එකක් පාවිච්චි කරලා කරන්න අවශ්‍ය වෙන ඔන්න ඔය වගේ task එකක් ෆයිල් එකක් ඕපන් කරගන්න පුළුවන්. ඊට අදාළව ෆයිල් එකක් read කරගන්න පුළුවන්. ඒතකොට ඔයාලට මේක improve කරන්න පුළුවන් further. යම්කිසි ෆයිල් එකකට මොනවා හරි content එකක් ලියන්න උනත් ඔය විදිහම use කරන්න පුළුවන්. මෙතනදී R වෙනුවට ඔයාලා W mode එක පාවිච්චි කරලා ඒ අදාළ content එකේ ෆයිල් එකට ලියා ගැනීමේ හැකියාව තියෙනවා. Tkinter window එකක් පාවිච්චි කරලා ෆයිල් එකක් select කළා. එතකොට අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය කියන වැදගත් කරුණ. අපි කොහොමද file dialog එකක් open කරගන්නේ? ඊට අනුරූපව අපි කොහොමද file එකක් select කරගන්නේ? එතකොට අපිට මේ file එකක් select කරද්දී ඇත්තටම මොන වගේ parameters දෙන්නේ? එතකොට අපි දැක්ක මෙතනදී location එකක් නැත්නම් path එකක් තමයි අපි read කරන්නේ. ඊට පස්සේ අපිට අදාළ file path එක පාවිච්චි කරලා file එක open කරගෙන ඒ අදාළ task ටික සිදු කරගැනීමේ හැකියාව පවතිනවා. එහෙනම් අද අපි මේ වීඩියෝ එකේදී කතා කරේ ඊටමන්ම වැදගත් තවත් කොටසක් Tkinter වලට අදාළව ෆයිල් එකක් කොහොමද handle කරන්නේ සහ ෆයිල් එකක් ඕපන් කරගන්න අපි කොහොමද widget එකක් විදිහට file dialog එක පාවිච්චි කරන්න කියන එක. රැඳී සිටින අපිත් එක්ක අපි ඉදිරි වීඩියෝස් වලදී තවත් මේ වගේ වැදගත් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රධාන වශයෙන්ම අපි ඊළඟ වීඩියෝ එක mainly focus කරන්නේ messages නැත්නම් message boxes ටික create කරගන්නේ කොහොමද කියන එක බලන්න. එහෙනම් රැඳී සිටින අපිත් එක්ක මම දේශාන් සුමනතිලක subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන්නා ගැනීමට හැකියාව තියෙනවා. එහෙනම් අද අපි ඔබෙන් සමුගන්නවා.